ආයිබෝවන් සුබ සන්ධ්‍යාවක්. දයාබර දරුදරේනි සුපුරුදු පරිදි අදත් අපි ආලින්දයට ගොඩ වැදෙන්නේ ඔබගේ දැනුමට යමක් හරබර යමක් එකතු කිරීමේ අභිලාෂය පෙරදරි කොටගෙන. හැමදාමත් කියනවා වගේ ඔය කට්ටිය සියලුම සිතුවිලි අයින් කරලා දැන් ඔබ එක අරමුණකට හිත යොදවන්න ඕනි. ඒ තමයි අද විද්‍යාපන්තිය තුලදී මොනවද තම තමන්ගේ දැනුමට අලුතින් එකතු වෙන්නේ කියලා දැනගන්න. හොඳ කල්පනාවෙන් උනන්දුවෙන් අහගෙන ඉන්න පෑනක් කොලයක් ලං කර ගැනීම ගොඩාරියක් වටිනවා. ඊටාම විශේෂ දේවල් කියවුනොත් ඒවා සටහන් කරගන්න, ගණන් හදන වෙලාවට ඒවා හදන්න ලෑස්ති කරගන්න. අපි ප්‍රශ්න පත්‍රයක් සාකච්ඡා කරනවා. පෙර දිනයේ අපි සාකච්ඡා කරේ 2019 වසරේ සාමාන්‍ය පෙළ විභාගයට ඉදිරිපත් වෙච්ච විද්‍යාවේ කෙටි ප්‍රශ්න පත්‍රය. ඔබ එදා දුටුවා මේ ප්‍රශ්න පත්‍රයක් සාකච්ඡා කරනවා කියන්නේ කුමක්දයි කියන කාරණේ. අපි මේ වෙනකොට මේ ප්‍රශ්න පත්‍රයේ ප්‍රශ්න 10ක් පමණයි තාම සාකච්ඡා කරලා තියෙන්නේ. අද 3 වෙනි දවසේ එතෙන් සිට සාකච්ඡා කරන්නයි මේ සූදානම් වෙන්නේ. ඊට කලින් අපේ අරමුණක් තියෙනවා. ඒ තමයි මේ දූ දරුවන් හොඳ ශරීර සෞඛ්‍යයක් තියෙන නිරෝගී සම්පන්න කයින් මනසින් දෙකෙන්ම නිරෝගී පුරවැසියන් විදිහට සමාජයේ ඉන්නවා දකින්න. ඒ නිසාම තමයි හැමදාමත් කියනවා වගේ අපි අපේ ආහාර ද්‍රව්‍ය ටික අපේ ආහාරය සඳහා තියෙන වවා ගන්න පුළුවන් හැම දෙයක්ම වගේ ගෙවත්ත තුල වගා කරගෙන වසවිසෙන් තොරව හොඳ පිරිසිදු ආහාර වේලක් ලබා ගැනීම. ඒ තුල තමයි ඉගෙන ගන්න දරුවන් විදියට නිරෝගී මනසකින් පන්තියකට පාසලකට සහ නිවසේ සිට මේ ආකාරයට අධ්‍යාපන දැනුමක් ලබන්න උත්සාහ කරන්නේ. ඒ සඳහා නිරෝගී නිවහල් පිවිතුරු මනසක් පවතින්න ඕනි. ඒ සඳහා අපි ගන්න ආහාරය ගොඩාරියක් වටිනවා කියන කාරණේ මතක තියාගන්න ඕනේ. ඒ නිසා මේ දුදරුවන්ට මම හැමදාම කියනවා ගෙවතු වගාව කරන්න කියලා. දැන් ඒ වගාව ආරම්භ කරලා ලස්සනට කරගෙන යන පිරිස දවසින් දවස දිනින් දින වැඩි වෙනවා. එහිදී මම තීරණය කරා පොඩි පොහොර වර්ග හිම නිෂ්පාදනය කරගන්නේ කොහොමද කියලා දෙන්න. ඒතර ඒවා අපේ සමහර ඒවා අපේ පාඩම් වලට ඉතාම සමීප සම්බන්ධතාවයක් තියෙනවා. මම මේ දූදරුවන්ට අද කියලා දෙනවා අපි කොහොමද නිවසේදී කිසිම මිල මුදලක් වැය වෙන්නේ නැතුව තමන්ගේ ගෙදරදීම ශාකයක් වර්ධනය කරගන්න අවශ්‍ය වෙන පොහොර ටික නිෂ්පාදනය කරගන්න කියලා. කොම්පෝස්ට් එකට අමතරව. මේ තමයි මේ දූදරුවන් දන්නවා ශාකයක වර්ධනයට අත්‍යවශ්‍ය මූලද්‍රව්‍ය 10ක් තියෙනවා. ඒ මූලද්‍රව්‍ය 10 තුල අතිශය වැදගත් මූලද්‍රව්‍ය තුනක් තියෙනවා. නයිට්‍රජන්, ෆොස්ෆරස් සහ පොටෑසියම් කියලා. එතකොට අපි ශාකයක් හිටවල බලාගෙන ගහ හොඳට හැදෙනකම් හැදෙන්නේ නැහැ. එතෙන්දි ගොඩාක් වෙලාට ඒකට හොඳ නයිට්‍රජන් සැපයුමක් නොලැබී ගියහොත් ශාකයේ වර්ධනය සිද්ධ වෙන්නේ නැහැ. අංක 1ට අපි ඉස්සලාම ඵලයක් බලාපොරොත්තු වෙන කලින් ශාකයේ නිරෝගීව වර්ධනය කරගන්න ඕනි. ඒ සඳහා නයිට්‍රජන් වලින් කරන කාර්යය දෙවැන්තයි. ඒ නිසා පුළුවන් මේ දූදරුවන්ට ගෙදරදී ශාකයක වර්ධනයට අවශ්‍ය නයිට්‍රජන් ටික සපයා ගන්න, ගෙදරදීම හදා ගන්න. ඒ සඳහා ඔයාලට භාවිතා කරන්න පුළුවන් රනිල කුලයේ ශාක අතු ඉති පත්‍ර විශේෂයෙන් පත්‍ර ආදී ඉක්මනින් පල් වෙන නිසා වියෝජනය වෙන නිසා අපි ඒ පත්‍ර භාවිතා කරනවා. ඒ සඳහා ඔයාලට පුළුවන් ඇල්බීසියා. තවත් සමහර කට්ටිය මේක පොහොරගස් කියලාම ඒ අන්වර්ථ නාමයෙන් යොදන්නේ. එයා ප්‍රායෝගික ජීවිතයේ තුලදී අත්දැකීම් ලැබලා තියෙනවා ඒක හොඳ පොහොරක් කියලා. සමහර ප්‍රදේශවල ඒ ශාකයට කියන්නේ යූරියා ගස් කියලා. එතකොට යූරියා කියන රසායනික පොහොර මේ දූදරුවෝ දන්නවා. අපිට ඒක ශාකයකින් වසවිසකින් තොරව
යොදන්න පුළුවන් නම් කොයිතරම් අගේද. මේ නිසා ඒ රනිල කුලයටයි ශාක හඳුනා ගන්න. ඒවා අපි දැන් මේ දූදරුවන් හොඳටම දන්නවා රනිල කුලයේ ශාක අඳුන ගන්න ක්‍රමي. සන්ධ්‍යා කාලයේදී හිරු බැස යනවත් එක්කම වගේ 5-6 වගේ වෙනකොට මේ ශාකවල පත්‍ර නිද්‍රාවටපත් වෙනවා. එතකොට ඒක නිද්‍රා සන්නමන චලනයක් කියලා මේ දරුවෝ දන්නවා. ඊට පස්සේ මෙන්න මේ ශාක හඳුනාගෙන ඒවයේ පත්‍ර මොනවද? ඇල්බීසියා, එහෙම නැත්නම් ලාඩප්පක්, ලිරසීඩියා කියන ඒවා, ඉපිල් ඊට පස්සේ නිදි කුම්බා, ඊට පස්සේ ඔයාගේ ගෙවත්තේ මේ දවස්වල අයින් කරන තියෙනවා නම් මෑ, බෝංචි, ඊට පස්සේ දඹල, අවර වගේ ඒවා ඔයාට පුළුවන් මේ පත්‍ර සියල්ලම කොම්පෝස්ට් එකට දාන්නත් පුළුවන්. ඊට කලින් ඔයාට පුළුවන් පත්‍ර ටික කඩලා වෙනම බාස්කට් එකකට දාගෙන හොඳට පල් කරන්න. සතියක් විතර පල් කිරීමෙන් අනතුරුව ඒකේ කොටස් එකකට ජලයේ කොටස් 5ක් වගේ එකතු කරලා ඔයාට පුළුවන් ඒක තමන්ගේ භෝග වගාවට සම්පූර්ණයෙන්ම ගහ නෑවිලා යන ආකාරයටම දාන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. එතනින් ශාකයට අවශ්‍ය නයිට්‍රජන් ප්‍රමාණය ලැබෙනවා. ඔන්න ඔය වගේ කිටි උපක්‍රම ඔයාට පහසුවෙන් ගෙදරදී අත්විඳින්න පුළුවන්, අත්දකින්න පුළුවන්. ඒවත් කියා දෙමින් තමයි ඔයාගේ දැනුමට විශේෂ කරුණුත් එකතු කරන්නේ. මොකද මට අත්‍යවශ්‍යයි ඔයා නිදුක් නිරෝගී ළමෙක් විදිහට සමාජයේ කැපී පෙනෙන තත්වයට පරිවර්තනය කරන්න. ඒ නිසායි මේ අසීරු උත්සාහයක් වුණත් ඒ පහසුවෙන් කරන්න ඔයාට කියලා දෙන්නේ. හොඳයි. අද එහෙනම් අපි ප්‍රශ්න කරා යමු වුණොත් එහෙම මම විශේෂයෙන් අද මේ හෝරාව තුලදී ඔබට ගණන් සෑදීමකින් තොරව මේ ප්‍රශ්න පත්‍රයේ තුල සාකච්ඡා කළ හැකි ප්‍රශ්න ටික සාකච්ඡා කරනවා. අපි ඊගාව දවසකදී ඒකේ ඉතිරි ඒ ගණිත ගැටලු තියෙන ඒවා විසඳන්න බලාපොරොත්තු වෙනවා. ඒ කාරණේ හොඳට මතක තියාගෙන දැන් හොඳට ඇහුම්කන් දෙන්න. දැක්කනේ එදා අපි ප්‍රශ්න පත්‍රයේ සාකච්ඡා කරපු විලාසය ආන්නේ විදිහට තමයි ඔයා ගෙදරදිත් මේ ප්‍රශ්න පත්‍ර සාකච්ඡා කිරීම තනියෙන් කරගන්න ඕනි. කඩිමුඩියේ ප්‍රශ්නය කියවලා උත්තර තෝරන්න යන්න එපා. ඔයා අනාගතේ විභාගයකට මුහුණ දෙන්න ඉන්න දරුවෙක් විදිහට අපි పూర్ව සෝදානම් විය යුතුයි. තර්කානුකූලව ප්‍රශ්න වලට පිළිතුරු තේරීම සහ ප්‍රතික්ෂේප කිරීම කරන්න පුළුවන් වෙන්න ඕනි. ඒ සඳහා ඔයාට දැනුම ඕනි. පුළුල් දැනුමක් තිබුණොත් ඔයාට මොන ප්‍රශ්නයවත් ඒක අභියෝගයක් වෙන්නේ නැහැ. ඕනම අභියෝගාත්මක ප්‍රශ්න වලට නොසැලී ඉදිරියට යන අවස්ථාව තියෙනවා. හොඳයි. අද එහෙමනම් අපි ඉස්සෙල්ලාම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ප්‍රශ්න පත්‍රයේ 12 වෙනි ප්‍රශ්නය. රක්තහීනතාවයට බලන්න ප්‍රශ්නේ හොඳට කියවන්න ඕනි. රක්තහීනතාවයට හේතු වන්නේ පහත කුමන විටමින් වර්ගයේ ඌනතාවයේද? එහෙනම් බලන්න අපි අර නිරෝගී ජීවිතයට ඊටාම වැදගත් වෙන ප්‍රශ්නයක්. ඔයා ගන්න ආහාර වේල පිළිබඳව හොඳ අවධානයක් යොමු කරනවා නම් කෑම වේල පිඟාන අතට ආවට පස්සේ Tamanට පුළුවන් ඒකේ මොනවද තියෙන ආහාර සංඝටක කියලා බලන්න. බත් ටික තියෙනවා නම් පිෂ්ඨය, කැරට් වගේ තියෙනවා නම් ඒකෙන් ඒ විටමින් ටික හම්බ වෙනවා, පලා වර්ග තියෙනවා නම් ඛනිජ ලවණ ටික හම්බ වෙනවා, පරිප්පු කනවා නම් ඒකේ ප්‍රෝටීන් ටික තියෙනවනේ, බිත්තර සුදු මදේ ප්‍රෝටීන් තියෙන මේ විදිහට අපි දැනගෙන ආහාර ගන්නවා. එහෙනම් අපි අපේ ආහාර වල හැම වෙලෙම සමබර සමතුලිත ආහාරයක් කරගන්න වග බලා ගන්න ඕනේ. ඒ සඳහා ඔබගේ දෙමව්පියන් අපිරිමිත උත්සාහයකින් යුතුව මේ වෙනකොට තීරුම්ගෙන අවබෝධ කරගනිමින් ඔයා පිළිබඳව සම්පූර්ණයෙන්ම අවධානය යොමු කරලා ගෙවතු වගාව පුදුම කැපවීමකින් කරන දෙමව්පියෝ මේ වෙනකොට බිහි වෙලා ඒ දේ ඊටාම සාර්ථකව කරගෙන යනවා. ඒ ඔයා වෙනුවෙන්. ඒ නිසා ඔයාට තියෙන ඒවට උදව් වෙමින් ඔයත් වෙනමම යුනිට් එකක් විදිහට ගෙවත්තේ පස්සෙක ගෙවතු වගාව කරන්න මම කියලා දෙන විදිහට එහි හරබර දේ Tamanට නෙලා ගන්න අවස්ථාව තියෙනවා. එතකොට රක්තහීනතාවය කියලා කිව්වහම අද ගොඩාරියක් දෝදරුවන්ට ඇති වෙන තත්වයක් තමයි මේ රක්තහීනතාවය නැත්තම් ඇඟේ ලේ අඩු වෙන බව. ඉතින් ඒකට ගොඩාරියක් අවශ්‍ය වෙනවා. විටමින් විදිහට විටමින් B12 නැත්තම් ඊට පස්සේ විටමින් B සංකීර්ණයිති කියලා අපි කියමුකෝ. ඒ විටමින් අවශ්‍ය වෙනවා. ඛනිජයක් විදිහට යකඩ අපේ දේහයට වැදගත් වෙනවා. විශේෂයෙන් අපේ රුධිර වර්ණකය කියනකොට දැන් මතක් වෙනවා මොකද්ද? හිමොග්ලොබින්. හිමොග්ලොබින් නිෂ්පාදනය වෙන්නේ
හිමටීන් කියන කාණ්ඩයයි යකඩ කාණ්ඩයයි ග්ලොබියුලින් කියන ප්‍රෝටීනයයි එකට එකතු වෙලා හිමොග්ලොබින් හැදෙනවා. එහෙනම් යකඩ ખනිජයක් විදිහට ලැබෙනකොට විටමින් B සංකීර්ණට අයිති විශේෂ විටමින් B12 වගේ සහ තයමින් කියන අවස්ථාව අපිට වැදගත් වෙනවා. හොඳ රුධිරය ප්‍රමාණයක් අපේ දේහය තුළ වර්ධනය කරගන්න. ඒ හින්දා රක්තහීනතාවයට බලපාන එක සාධකයක් තමයි ඒතොර මේ khනිජ සහ විටමින්. විටමින් ඒ විදිහට විටමින් B සංකීර්ණට අයිති. ඊට පස්සේ khනිජ යකඩ. ඊට අමතරව මේ දුවදරුවන් කතා කරන ආහාර ජීවන පද්ධතිය සම්බන්ධව පණු රෝග වැළඳුනොත් එහෙම ආයසරයක් අපේ දේහයේ රුධිර ප්‍රමාණය අඩු වෙන්න හේතු වෙනවා. මේ නිසා අපි ඒ khනිජය හිඟ වුණාම මොන වගේ ආබාධිත තත්ත්වයන් ඇති වෙන්නේ කියන කාරණේ මතක් කරගන්න ඕනේ. එතකොට ඒ විටමින් අඩු නම් ඔයාලට රාත්‍රී අන්ධභාවය. ඒකෙන් අදහස් කරන්නේ රාත්‍රියට නොපෙනී යනවා කියන එක නෙමෙයි. පෙනීම ටිකක් දුර්වල වෙනවා අනිත් අයට සාපේක්ෂව. ඊට පස්සේ හැමේ වියලි ස්වභාවයක්. එතෙන්ද විටමින් B දායක වෙනවා. ඊට පස්සේ ඒ විටමින් එකක් දායක වෙනවා. දැන් E විටමින් වගේ ආවොත් එහෙම ප්‍රජනක පද්ධතියේ පිළිබඳව ගැටලු මතුවෙන්න පුළුවන්. ඊට පස්සේ හෝමෝන වර්ග ආදිය නිෂ්පාදනය වීමේදී ගැටලු මතුවෙන්න පුළුවන්. විටමින් අපි ගත්තාම K විටමින් ගත්තාම ඒක දායක වෙන්න පුළුවන් රුධිරයේ කැටි ගැසීම ප්‍රමාද වෙන්න. ආන් මේ වගේ khනිජ පිළිබඳව යම් අවබෝධය. දැන් අයඩින් උණුතාවය නිසා මේ දූදරුවන් හොඳටම දන්නවා. අඩු වුණොත් සරල ගලගණ්ඩේ කියන තේ ඇති වෙන අර තයිරොයිඩ් ග්‍රන්ථි ඉදිමෙනවා. තයිරොක්සින් කියන හෝමෝනය ස්‍රාවය නොවීම නිසා. ඊට අමතරව දැන් වැඩිපුර ගත්තොත් එහෙම අයඩින්. දැන් අඩුවෙන් අරගෙන ඉරලා ඒ ඌනතාවය නිසා හටගත්ත රෝගය මැඩ පවත්තන වැඩියෙන් ගන්නවා. එහෙම ගන්න බෑ. ගත්තොත් එහෙම වෙන්නේ තමයි උදක්සි ගලගණ්ඩේ කියලා නිකන් ඇස් ඉදිරියට නිරායන රෝගයක් හැදෙනවා. අපි ඒකට කියනවා ඇමවරොටික් මුග්ධතාවය කියලා. මෙන්න මේ වගේ සමබර ආහාරය දැන් බලන්න අඩු වුණත් වැඩි වුණත් අපිට ආබාධ ඇති වෙනවා. ඒ හින්දා කියන්නේ සමබර සමතුලිත ආහාර වේලක් අනිවාර්යෙන් අපේ ආහාර වේලේ තියෙන්න ඕනි. ඉතින් ඔයාලට පුළුවන් ආහාර පිඟාන දුන්නට පස්සේ ඉගෙනගත්ත දේවලුත් ඒකේ තියෙනවා. එතකොටනේ ඒක තුලින් ඔයාලට ඉගෙනගත්ත දේ මෙනෙහි කරන්න පුළුවන්. ඒ හින්දා හැම නිමේෂ ඔයා ගත කරන හැම කාලෙම දැනුම ලබාගත් ඒවා විමර්ශනය කරන්න පුළුවන්. ඒ වගේ කරන්න ඕනි. එතකොට තමයි මේ විෂයක් විදිහට ගත්තාම මේක ඔයාගේ ඇඟේම තියෙන ආයාසයෙන් තොරව. right? ඊට පස්සේ නම් විටමින් A අපිට රාත්‍රී අන්ධතාවය නිකන් හැම වියලි ස්වභාවයකටපත් වෙනවා. ඊට පස්සේ විටමින් B ගත්තාම මොකද වෙන්නේ? අපෙන් රක්තහීනතාවයට හේතු වන පාසඳාන් කුමන වර්ගයේ උණතාවයද ඒ තමයි විටමින් B. ඔයා උත්තරේ විදිහට මේ වෙනකොට තෝරගෙන තියෙන්න ඕනි විටමින් B කියන උත්තර අංකයේ 2. ඊට පස්සේ විටමින් B අඩු වුණාම තව එකක් ඇති වෙනවා. කම්මැලිකම, උදාසීනකම. අපි ඒකට නිකම් දාමු නම. ඔකට කියන්නේ බිරිබිරියාව කියලා. අපි ගමු බැරිබැරියාව කියලා. මතක තියාගන්න ලේසියි. ඊට පස්සේ කට කොන් වන වෙනවා. මෙන්න මේ වගේ තත්ත්වයන් ඇති වෙනවා. එතකොට අපි මේ කතා කරේ 12 වෙනි ප්‍රශ්නේ. අන්න ඒ වගේ දැන් ඔයා මෙතෙන්දී බලාපොරොත්තු වෙන්න ඕනි කාරණේ තමයි මම විටමින් පිළිබඳව දන්නවද? අඩු වුණාම මොකද වෙන්නේ? ඌනතා රෝග පිළිබඳ අවබෝධයක් තියෙනවද? ඒක ඔයාට නැත්තම් ඔයාට සිද්ධ වෙනවා මොකක් කරන්නද? අන්න නෝට්ස් වලට යන්න වෙනවා. එහෙම නැතුව හැම වෙලෙම නෝට් එකේ ඉල්ලලා ඉන්නේ නැහැ. හොඳයි. ඒ අනුව උත්තර අංකයේ 2. ඊගාට අපි මානව ප්‍රජනනය 13 වෙනි ප්‍රශ්නේ සාකච්ඡා කරන්න ගමු. මානව ප්‍රජනනයේදී සංසේචනය සිදුවන්නේ ස්ත්‍රී ප්‍රජනක පද්ධතියේ කුමන කොටසේදීද? හොඳයි. එතකොට ප්‍රජනනය මානව ප්‍රජනනය විතරක් නෙමෙයි දරුවනේ අපි කතා කරන මේක ජීවයේ අඛණ්ඩතාවය. ඒතොර ශාක හා සත්ව දෙකොට්ටාසෙම තම පරම්පරාව අඛණ්ඩ විදිහට පවත්වාගෙන යා යුතුයි. මේ අනුව සෑම ජීවියෙක්ම ඉන්න ජීවීන්ගෙන් අලුත් ජීවීන් පරිසරයට දායාද කරන්න සිද්ධ වෙනවා. එතනදී ප්‍රජනනය කියන ක්‍රියාවලිය දායක වෙනවා. ඒක ලිංගික විදිහට වෙන්නත් පුළුවන්, අලිංගික විදිහට වෙන්නත් පුළුවන්. දැන් ශාක ලෝකයේ ගත්තහම එතන ලිංගික අලිංගික කියලා ඊටාම පැහැදිලිව ඔයා දැකලා තියෙනවා, ඉගෙනගෙන තියෙනවා. ලිංගික ප්‍රජනනය කියලා කියන්නේ ලිංගික ව්‍යුහ සහ ක්‍රියාකාරීත්වයකින් ජනකයින්ගෙන් ජනිතයින් බිහි වෙනවා. අලිංගික ප්‍රජනනයට අපි තව නමක් කියනවා වර්ධක ප්‍රජනනය කියලා. එතනදී ජනකයින්ගේ තියෙන කොටස් වලින් ඒ කොටස් කියන්නේ මොනවද? දැන් ශාකයක් ගත්තාම මුලින් වෙන්න පුළුවන්, කඳෙන් වෙන්න පුළුවන්,
පත්‍ර වලින් වෙන්න පුළුවන්, බල්බිල වලින් වෙන්න පුළුවන්, දාවක වලින් වෙන්න පුළුවන්. අලුතෙන් පැල හට ගන්නවා. දැන් මේ ගෙවතු වගාවත් ආරම්භ කරලා තියෙන ඔයා ඒ පිළිබඳව ඉගෙන ගන්නකොට රයිට්. ඔයා ප්‍රායෝගිකව ප්‍රැක්ටිකල් එකක් නැත්තම් ප්‍රායෝගිකව යෙදීමක් ඔයා අත්විඳලා තියෙනවා. ගොටුකොළ මං කියලා තියෙනවා වගා කරන්න කියලා. ඒතර ගොටුකොළ වගා කරනකොට ඔයා එක තැනක ගොටුකොළ පඳුරක් හිටෙව්වහම ටිකක් ඒක වර්ධනය වෙලා එනකොට පොඩි අංකුරයක් වගේ ඇවිල්ලා පොඩි කූරක් වගේ එකක් ඇවිල්ලා ඊට පස්සේ එතන පොළවේ ස්පර්ශ වුණාම අන්න අලුත් පැලයක් හට ගන්නවා. ඒ එන කොටසට අපි කියන්නේ දාවක. දාවක ඔස්සේ ප්‍රචාරණය වෙනවා. ඊට පස්සේ බල්බිල. දැන් ගොඩාරිය කට්ටිය අන්නාසි ගැන කතා කරාම අන්නාසි මලක් සමහර අය දැකලා නැහැ. අන්නාසි මල කියන්නේ මොකක්ද කියන පිළිබඳව ඒකට අවබෝධයක් නැහැ. අන්නාසි මල අන්නාසි වර්ගයෙන් වර්ගයට වෙනස් වෙනවා. සමහර කට්ටිය අන්නාසි මල කියලා කියන්නේ අර අන්නාසි ගෙඩිය ඒක ඇවිල්ලා සංයුක්ත ඵලයක් කියලා ඉගෙන ගන්න ඕනි මේ මොකද්ද අන්නාසි. එතකොට ඒකේ උඩ තියෙනවනේ කොළ පාට කොටසක් අපි ඒකට කියන්නේ අන්නාසි කුරුල්ලා කියලා සාමාන්‍ය ව්‍යවහාර කරන්නේ. ඒක බල්බිලය. ඒක ගලවලා අපිට අලුත් ශාකයක් ප්‍රචාරණය කරගන්න පුළුවන්. ඒ වගේ අන්නාසි ගෙඩියේ යයි කියන එක වටේට තියෙනවා බල්බිල. ඒව ගලවලා අපිට අලුත් ශාක ලබා දෙන්න පුළුවන්. අන්න ඒවට කියන වර්ධක ප්‍රචාරණය. ඊට පස්සේ ශාක දේහයක් ලිංගික සහ අලිංගික කොටස් ආකාර දෙකටම සිය පරම්පරාව ඉස්සරහට ගෙනියනවා. එතකොට ශාකයේ ප්‍රජනක ව්‍යුහය මොකද්ද? ශාකයේ ප්‍රජනක ව්‍යුහය තමයි පුෂ්පය. ඔයාට පුළුවන් වෙන්න ඕනි මේ වෙනකොට පුෂ්පයක් ඇඳලා ඒකේ දික්කඩ නම් කරලා ඒ කොටස් වල කාර්යභාරයන් කියන්න පුළුවන් නම් ඔයා සාර්ථකයි. උත්සාහ කරලා බලන්න ඕනි. ඉස්සෙල්ලා බලාගෙන අඳින්න අවස්ථා කීපයකදී ඔයාට ඊට පස්සේ පුළුවන් වෙනවා නොබලා ඒක කොටස් ටික නම් කරගෙන ලස්සනට අඳින්න. එතකොට ඊට පස්සේ ඔය ප්‍රජනනය ගත්තාම ශාක දේහේ පුෂ්පයකට ලස්සනට අනුවර්තනය වෙලා තියෙනවා. ඊට පස්සේ අමතර ප්‍රශ්නයක් විදිහට මම අහනවා කවුද දන්නේ බලන්න මතක් කරගන්න පුෂ්පය බවට පත් වෙන්නේ ශාකයේ කුමන කොටසක්ද? පුෂ්පේ බවට පත් වෙන්නේ ශාකයේ කුමන කොටසක්ද? සමහර කට්ටියට එකපාරට මතකයට ආව මේ අංකුරයක් තමයි පුෂ්පයක් බවට පරිවර්තනය වෙන්නේ කියලා. ඒ හරි පුෂ්පයක් බවට පරිවර්තනය වෙන්නේ අංකුරයක්. පුෂ්පයක ස්ත්‍රී කොටස් පුරුෂ කොටස් ආදී තියෙනවා. පුරුෂ කොටස් වලට අපි කියනවා පුමාන්ගී කොටස් කියලා. ඒකට අයිති වෙන්නේ රේණුව කියන කොටස. මේ රේණුව කියන කොටස ඊටාම අඩු කොටස් සංඛ්‍යාව. මොකද්ද? ඒකේ තියෙන්නේ පරාග දානියයි ඊට පස්සේ සූත්‍රිකාවයි. නමුත් ස්ත්‍රී කොටස් නැත්තම් ජායාංගයට අයිති වෙන කොටස් ප්‍රමාණය වැඩි. එහි ප්‍රධානම කොටස් වෙන්නේ කලංකයේ තියෙනවා, කීලයේ තියෙනවා, ඩිම්බ කෝෂයේ තියෙනවා, ඩිම්බ තියෙනවා. ඊට අමතරව පුෂ්පය අලංකරණය කරන දලපත්‍රත් අපිට මේ පැත්තට ඕනනම් දාන්න පුළුවන්. ඒ විදිහට ශාකයේ හැඩ ගැහෙනවා මේ ලිංගික ප්‍රජනනය සඳහා. එතකොට ප්‍රජනන කාර්යයේදී ජන්මානුජනනය වීමක් සිද්ධ වෙන්න ඕනි. දෙමාපිය පරම්පරාවට අපි කියන්නේ ජනකයින් කියලා. එයාගෙන් බිහි වෙන කට්ටියට කියන්නේ ජනිතයින් කියලා. ඒතොර ජනකයින්ගෙන් ජනිතයින් බිහි කරන්න ඕනි. එතකොට අපි දන්නවා ගොඩාරියක් කාට මේ ලිංගික ප්‍රජනන ක්‍රියාවලිය ඊටාම වැදගත්ම ක්‍රියාවලියක්. පරිසරයේ අපේ නිරන්තරයෙන් වෙනස් වෙන බව මේ දූ දරුවන් දැනගන්න ඕනි. අත්දැකීම් තියෙනුනේ පරිසරයේ වෙනස් වෙනවා කියලා. පරිසරයේ වෙනස් වෙනවා නම් ඒ පරිසරය තුල පැවැත්ම තහවුරු වෙන්නේ පරිසරයට අනුකූලව Taman හැඩ ගැහුණොත් පමණයි කියන කාරණේ මතක තියාගන්න ඕනේ. නමුත් වර්තමානයේ මිනිසා කරන්නේ Tamanට අවශ්‍ය විදිහට පරිසරය වෙනස් කරගන්න යනවා. එහි ප්‍රතිඵල අද භුක්ති විඳින්මින් ඉන්නවා. කීප දිනක් නිසා සනුහරේම එහි ප්‍රතිවිපාක වලට මුහුණ දෙන්න පටන් අරන්. එහෙනම් මේ දූ දරුවන් කවදාකවත් පරිසරය වෙනස් කරන්න යන්න එපා. Tamanට අභිමත ආකාරයට. ඔයා පරිසරයේ කොටසක් පමණක් විත්‍ය අවබෝධයේ තියාගෙන පරිසරයත් එක්ක ජීවත් වෙන දරුවෙක් බවට පරිවර්තනය වෙන්න. ඒතර පරිසරයත් එක්ක ජීවත් වෙන එක නා පරිසරයේ විසින්ම ආරක්ෂා කරනවායි කියන කාරණේ ප්‍රායෝගිකව මත්විඳින්න. සතා සිව්පාවුන් පවා අඳුරනවා මෙයා පරිසරයට ලැබී කෙනෙක්, පරිසරයට ආදරය කරන කෙනෙක් කියලා සතුන් පවා ඒව අඳුරනවා. මේ අත්දැකීම් තියෙන නිසා අත්දැකීම් එකයි කතා කරන්නේ. ඔයාට ඒ අත්දැකීම් ලබා ගන්න පරිසරයේ කොටසක් විදිහට පරිසරය ගැන හිතන්න, පරිසරයට ආදරය කරන්න. දැන් ජනකයින්ට හැකියාව තියෙනවා ජනිතයින් බිහි කරන්න. එතනදී
දෙමව්පිය පරම්පරාව දැන් අපි අපේ මානවයාගේ අපේ ලිංගික ප්‍රජනන ක්‍රියාවලිය ගත්තාම අපේ වර්ණ දේහයේ තියෙන යුගල 23ක්. පටලව ගන්න නැතුව හොඳට අහගන්න යුගල 23ක් තියෙනවා. එතකොට ජන්මානු ජනනය වීමේදී තා වැදගත් වෙන ක්‍රියාවලියක් තමයි සෛල බෙදෙන ක්‍රියාවලියක් ඌනණයයි අනූනණයයි කියලා. ඌනණයයි අනූනණයයි. ඌනණය සිදු වෙන්නේ දරුවනේ ඔයාට හොඳට මතකයි. ඒ තමයි ලිංගික ප්‍රජනනයේදී ජනකයින්ගේ ජන්මානු ජනනය වෙන අවස්ථාවේ අනිවාර්යයෙන්ම ඌනණය සිද්ධ වෙලා මොකද්ද වෙන්න ඕනේ? අර ද්විගුණ තියෙන తত্ত্বය ඒක ගුණ తত্ত্වයට පරිවර්තනය කරගන්න ඕනේ. ඒ කියන්නේ වර්ණ දේහ යුගල 23 එක පැත්තකට 23ක් අනිත් පැත්තට 23ක් විතර ඒක වෙන් වෙනවා. ඊට පස්සේ මාපිය පරම්පර කියන්නේ මවගෙත් ඒ විදිහටම ජන්මානු වෙන්වීම සිද්ධ වෙනවා. එතකොට ද්විගුණ తත්වේ ඒක ගුණ වෙලා ශුක්‍රාණු සහ ඩිම්බ ප්‍රතිඵලය වෙනවා. මේ කාරණේ හොඳට මතක තියාගන්න ඕනි. ගැහැණු දරුවෙක් උපත ලබනකොටම එයාගේ ජන්මානු ඒ කියන්නේ ඩිම්බ නිෂ්පාදනය කරගෙනමයි බිහිවීම සිද්ධ වෙන්නේ මේ ලෝකෙට එන්නේ. එතකොට එක ඩිම්බ කෝෂයක ඩිම්බ දෙවන්ත ප්‍රමාණයක් නිෂ්පාදනය වෙලා තියෙනවා. එතකොට ප්‍රජනකව පරිණත වෙනකොට මොකද වෙන්නේ? මේ ඩිම්බ මේරීම ආරම්භ වෙනවා. ගැහැණු දරුවෙකුගේ වැඩිහිටි තත්වයට පත් වෙනවා කියලා කියන්නේ අන්න පළමු ඩිම්බේ මෝරලා දැන් මෝචනේ ආරම්භ වෙන අවස්ථාව. මේවා අණබෙර ගහන්නවත් නැකත් හඳහන් බලන්නවත් ඕනේ දේවල් නෙවෙයි. මේවා සාමාන්‍ය ස්වභාවික පරිසරයේ සිදුවීම්. ඒවා ඒ හැටියෙන් අත්විඳින්න ඕනි. එතකොට මේ කතා කරනකොට දැන් පිරිමි ළමුන් ඒ වගේම ලිංගිකව පරිණත වෙනවා. එතකොට අපි කියනවා දීතික ලිංගික ලක්ෂණ පහළ වෙන්න පටන් ගන්නවා. හරි අසාධාරණයක් නේද? එතකොට මොකද පිරිමි දරුවෙකුත් දීතික ලිංගික වර්ධනය කර ගන්නවා. ගැහැණු දරුවෙකුත් එහෙම වෙනවා. එතකොට විශේෂ අවස්ථාවක විතර අර උත්සව අවස්ථාවක් ගන්න සාමාන්‍යයෙන් ගැහැණු දරුවෙක්ගේ ඒ ප්‍රජනක පරිණත අවධියට පමණයි. ඊගාවට දැන් මේ පිරිමි දරුවෙක් වැඩි විහියට පත්තු වෙච්ච දා ඉඳලා එයා ජීවිතක්ෂයට පත් වෙන කාල සීමාව වෙනකම්ම පුරුෂ ජන්මානු ජනනය කිරීමේ හැකියාව තියෙනවා. එක එක කතා එහෙම තියෙනවා මේ දරුවෝ දන්නවා ඇති. එතකොට ස්ත්‍රීක නම් අවුරුදු 50ක් 52ක් වගේ වෙනකොට ඩිම්බ මේරීමේ ක්‍රියාවලිය සම්පූර්ණයෙන්ම නැති වෙලා යනවා. අහම්බෙන් ඉතින් කලාතුරෙන් සාමාන්‍යයෙන් අසාමාන්‍ය සිදුවීම් සිද්ධ වෙනවා. සාමාන්‍යයෙන් අවුරුදු 80ක් වෙච්ච කට්ටියටත් බබාලා හම්බෙච්ච අවස්ථාවල් තියෙනවා. එතකොට ඒවා අසාමාන්‍ය දේවල්නේ. සාමාන්‍යයෙන් අර කාලයේදී එයාගේ ඩිම්බ මෝචනය වීම නතර වෙනවා. ආර්තව හරණේ නතර වෙනවා. එතකොට දරුවෙක් පිළිසිඳ ගන්න තියෙන හැකියාව නැති වෙලා යනවා. මෙන්න මේ නිසාම අපේ කාන්තා පාර්ශවයේ විශේෂයෙන් ඒ තත්ත්වේ නැතිලා යනත් එකට හැඟීම් දැනීම් කියන ඒවා සමහර වෙලාවට නැතිලා මොකද හෝමෝනල් ක්‍රියාකාරීත්වය. මම මේක ඉතාම වැදගත් අවස්ථාවක් කරගෙන මේ ප්‍රශ්නයේ තුල අපේ සමාජයේ මේ හෝමෝන ස්‍රාවය වීමත් එක්ක සිදුවන විපර්යාසය අමුතු විදිහකට තමයි දකින්න උත්සාහ කරන්නේ. අන්න ඒ තත්ත්වෙන් ඔයා මගහැරෙන්න ඕනේ. ඔයා මොලේ පාවිච්චි කරන්න ඕනේ. මේවා සාමාන්‍ය ස්වභාවික පරිසරයේ ජීවීන්ගේ සිද්ධ වෙන ජීව ක්‍රියාවල විදිහට දකින්න. ඒතකොට කිසි ප්‍රශ්නයක් නැහැ. අපි හෝමෝන වලට වහල් වෙලා එහි ක්‍රියාකාරීත්වයත් ඒ විදිහටම කරගෙන යන්න ගියොත් එහෙම තමයි මනෝස සංහතිය තිරිසන් වෙලා යන්නේ. ඒ හින්දා හිතේ හැම වෙලෙම කල්පනාවෙන් ඉන්න ඕනේ. මේ කාලේ මෙහෙම වෙනවා. මේ කාලේ මෙහෙම වෙනවා. මේක ඕනෑම කෙනෙකුට සිද්ධ වෙන දෙයක් නේ. ඒ කාරණා ටික මතක තියාගන්න ඕනේ. හොඳයි දැන් එතකොට පිරිමි ජන්මානු වලට අපි කියනවා ඒක ගුණ ශුක්‍රාණු කියලා. ඊට පස්සේ ගැහැණු ජන්මානු වලට අපි කියන්නේ ඩිම්බ කෝෂ තුල නිෂ්පාදනය ඩිම්බ. දැන් මේ ප්‍රජනන ක්‍රියාවලියේදී ශුක්‍රාණු සහ ඩිම්බය පෑහෙන්න ඕනේ. එතකොට ශුක්‍රාණු යෝනි විවරය හරහා දේහගත වුණාට පස්සේ ඒක ඔන්න දරුවනේ මතක තියාගන්න රසායනික ආවර්තී චලනයක්. රසායනික ආවර්තී චලනයක්. එතකොට ශුක්‍රාණුව හඳුන ගන්නවා මේ කාල පරිච්ඡේදය තුල මෙන්න මේ ඩිම්බ කෝෂයෙන් තමයි ඩිම්බයක් මෝචනය වෙලා තියෙන්නේ. බලන්න හරි පුදුම විදිහට නේද ලස්සනට ස්වභාව ධර්මයව නිර්මාණය කළ තියෙන චමත්කාරජනක ස්වභාවය. එතකොට ඩිම්බය සොයාගෙන අර ශුක්‍රාණුව දැඩි දැවැන්ත තරංගයක යෙදෙනවා. ශුක්‍රාණු මිලියන ගණනක් ෆයිට් කරනවා එක ඩිම්බයක්
සිය සහකාරී බවට පරිවර්තනය කරගන්න. ඒතොර මේ ඩිම්බය සොයාගෙන වේගෙන් පිහිනාගෙන යන මේ ශුක්‍රාණු තරලයේ ඔස්සේ ඩිම්බ කෝෂයෙන් ඩිම්බේ ස්‍රාවය වෙලා නිදහස් වෙලා තියෙනවා. දැන් ඩිම්බ ප්‍රනාళයේ තියෙන්නේ පැලෝපිය නාලේ. පැලෝපිය නාලේ ඉහළ කෙරවට වේගින් පියාඹන යන්නේ මොන ශුක්‍රාණුද? අන්න එයාට අවස්ථාව උදා වෙනවා අර ඩිම්බය සංසේචනය කරන්න. එහෙනම් ඩිම්බ සංසේචනය සිද්ධ වෙන්නේ පැලෝපිය නාලේ ඉහළ කෙළවර කියලා හොඳට මතක තියාගන්න ඕනි. දැන් මොකද වෙන්නේ? ඒක ගුණ ශුක්‍රාණුව ඒක ගුණ ඩිම්බයත් එක්ක පෑහුණා. අපි ඕකට කියනවා යුක්තාණුව කියලා. දැන් ඉවරයි වුණන ක්‍රියාවලියේ ප්‍රතිඵලය. ප්‍රතිඵලය කරා යුක්තාණුව. මෙතනින් එහාට තියෙන්නේ මේ දරුවෝ දන්නවා. ඊට පස්සේ ඒක සෛල බෙදි බෙදි මොකද වෙන්නේ? යුක්තාණුව දැන් කලලයක් ලෙස වර්ධනය වෙනවා. ඊට පස්සේ ඒක පෙරලීගෙන එනවා ඩිම්බ ප්‍රනාමී පැලෝපිය නාලයේ තියෙනවා පක්ෂම. ඒ ඔස්සේ මේක ලස්සනට පෙරලගෙන ඇවිල්ලා ගර්භාෂ බිත්තියේ මොකද වෙන්නේ? අධිරෝපණය වීම සිද්ධ වෙනවා. අපි ප්‍රශ්න හම්බ වෙන ආකාරයට ඒව ගැන විස්තර කරගමු. දැන් මේ ප්‍රශ්නේ හමුවේ ඔයාගේ දැනුම පුළුල් විදිහට අවදි වුණායයි මම විශ්වාස කරනවා. මෙන්න මේ අවදි කිරීම තමයි නිරන්තරයෙන්ම මේ කාලේ සිද්ධ වෙන්න ඕනේ. ඒකින්ද නෝට්ස් බල ඉන්නව නෙමෙයි ප්‍රශ්නයක් අරගෙන අපි කියන්නේ පොලිෂ් කරනවයි කියලා. ප්‍රශ්නේ හොඳට අහාර අවසන් වටපිටාවට යන්න. මම ඔය අතරමැද ටිකෙන් ටික එහා මෙහා ගියා. ඒ වගේ ඔයා කාලය අරගෙන ප්‍රශ්නේ විග්‍රහ කරගන්න. එහෙනම් අපි ඔයාගේ ප්‍රශ්නෙට උත්තරේ විදිහට දැන් ඔයා උත්තරේ තෝරලා තියෙන්න ඕනේ පැලෝපිය නාලය කියලා. උතර පැලෝපිය නාලයේ ඉහළ කෙළවරේදී තමයි මේ ඩිම්බ සංසේචනය වීම සිද්ධ වෙන උත්තර අංකයේ 3. ඊගාවට අපි කතා කරනවා මේ ආහාර ජීර්ණය හා සම්බන්ධ 16 වෙනි ප්‍රශ්නය. ආහාර ජීර්ණය. ආහාර ජීර්ණය කියන්නේ මොකද්ද? ජීර්ණය විය යුත්තේයි ජීර්ණය කොටස් කීයකට බෙදනවද? ඒකට දායක වෙන්න නැත්නම් ඒකට සම්බන්ධ කරගන්න පෝෂණ සංඝටක මොනවද? ඒවයි එහෙම වෙන්නේ මෙන්න මේ ප්‍රශ්න වලට උත්තර ඔයාලම තියෙන්න ඕනේ. අපි ගන්න ආහාරයේ සංඝටක කීයක් තියෙනවද? පෝෂණ සංඝටක 5ක්. ඒකෙන් 3ක් තියෙනවා කාබෝහයිඩ්‍රේට්, ප්‍රෝටීන්, ලිපිඩ අනිවාර්ය ජීර්ණය විය යුතුයි. හේතුව ඒවා සංකීර්ණ සංයෝග. ඒතර සංකීර්ණ සංයෝග දේහයට අවශෝෂණය කරගන්න පුළුවන් සරල ද්‍රව්‍ය බවට පරිවර්තනය වෙන්න ඕනේ. අන්නේ ක්‍රියාවලියට කියනවා ආහාර ජීර්ණය කියලා. ආහාර ජීර්ණය ඉතා මැනවින් කාර්යක්ෂමව සිදු කිරීම සඳහා අපි පෙර පාඩමකදී ඉතා පැහැදිලිව විග්‍රහයක යෙදුණා. මොකද්ද? ආහාර ජීර්ණ පද්ධතියන එක සකස් වෙනවා. ඊට පස්සේ ආහාර ජීර්ණයේ ප්‍රධාන කොටස් දෙකකට බෙදුණා. භෞතික ජීර්ණයයි රසායනික ජීර්ණයයි. දැන් ඔයාගේ ප්‍රශ්නේ යොමු වෙන්නේ කොහාටද කියලා බැලුවාම ඒ ප්‍රශ්නේ යොමු වෙන්නේ ලයිපේස් එන්සයිමේ ආහාරයට. බලන්න 16 වෙනි ප්‍රශ්නේ ලයිපේස් එන්සයිමේ ආහාරයට එකතු වන්නේ ආහාර මාර්ගයේ කුමන කොටසේදීද? ආන්න එහෙනම් දැන් ඔයා මතක් කරගන්න ඕනේ මේ ප්‍රශ්නය තුල මගෙන් අනාගතයේදී විභාග කරන්න පුළුවන් ආහාර ජීර්ණ පද්ධතිය ඕනම තැනක්. ඒක මුඛය වෙන්න පුළුවන්, ග්‍රසනිකා වෙන්න පුළුවන්, අන්න ස්රෝතය ගැන වෙන්න පුළුවන්, ආමාශය වෙන්න පුළුවන්, ග්‍රහණීය වෙන්න පුළුවන්, අක්මාව ගැන, අග්න්‍යාසය ගැන, කුඩාන්ත්‍රයේ, මහාන්ත්‍රයේ, ගුද මාර්ගයේ, ගුදය. ඔය කොටස් වලින් මගෙන් ප්‍රශ්න අහන්න පුළුවන්. ඒ හින්දා මම මේ පිළිබඳව පුළුල් දැනුමක්, කතිකාවක් තමන්ම කරගන්න ඕනි කියන මතය ඔයා ළඟ තියෙන්න ඕනේ. ඒ නිසා ඒක පිළිබඳව සම්පූර්ණම මතක් කර ගැනීම ඔයාට පුළුවන් නම් ආහාර ජීර්ණ පද්ධතිය ඇඳලා කොටස් නම් කරන්න ඉතා පිළිවෙලට හරි හොඳයි. අපි දන්නේ නැහැ සමහර වෙලාවට ආහාර ජීර්ණ පද්ධතිය ඇඳලා කොටස් නම් කරන්න කියලා ආවොත් එහෙම කාටද කියන්නේ? අද ඔයා ඒක හොඳට පුරුදු වෙලා හිටියොත් ඔයාට මොන විදිහ ඒකයි අපි කියන්නේ. මම කියන්නේ ඔයා ලෑස්ති වෙන්න. ඒ ලෑස්තිනවත් දැන් තේරුම් බේරුම් කරගන්න එපා. මම අර්ක කරනවා, මේක කරනවා, මේ පද්ධතිය අවුල් ලියනවා, අර පද්ධතිය අවුල් ලියන්නේ. එහෙම බෑ. එහෙම ගමන ඉතාම කෙටි. අපිට කොහොමද යන්නේ? දැන් අපි මොකක් හරි සටනකට යුද්ධයකට යනකොට අර එහෙම මෙහෙම කියලා හරියන්නේ නැහැ නේ. අපි ඔක්කොම වෙන ඕනම විදිහකට ඒ අභියෝගයේ ජයග්‍රහණය කරන්න අවශ්‍ය මෙවලන් ටික ලකලෑස්ති කරගෙන ගියේ නැත්තම්, අනුමාන කරගෙන ගියොත්, අරක මේක කියලා ඉලක්ක කරගෙන ගියොත් අපි නන්නත්තරයිනේ, අපිට අනිවාර්ය පරාජය වෙන්න පුළුවන්. ඒ නිසා මේ ඔයා
යුද්ධයකට ලෑස්ති කරනවා වගේ තමයි අපි ඔයාව දැන් සූදානම් කරන්නේ. එහෙනම් දැනුම පුළුවන් තරම් එකතු කර ගැනීමයි මේ දවස්වල කරන්න ඕනේ. එකතු කරගත්ත දැනුම ඔයා බලන්න පුළුවන් ද Tamanට මතක් කරගන්න කියලා. ඉතින් එහෙම මතක් කරන්න ගියාම දරුවනේ අර ප්‍රශ්න එනවා. මොන ප්‍රශ්නේද? ඔය ආහාරවල ප්‍රශ්නේ අනිවාර්යෙන් එනවා. මතක ශක්තිය තීරණය කරන්නේ මොළයේ මස්තිෂ්කයේ කියලා ඔයාට මතක ඇති. ඒතර මස්තිෂ්කයේ අදාළ ප්‍රදේශයේ සෛල හොඳට වර්ධනය වෙලා නැත්නම් ප්‍රශ්නනේ. ඉතින් ඒව දැනගෙන තමයි දැන් මේ පරක්කුනේ තවත් පරක්කුනේ දැන් ඉඳලම අර කියන දේවල් හරියට කරගෙන යන්න. හොඳයි. එහෙමනම් දැන් ලයිපේස් දැන් අපි ඊට පස්සේ දන්නවා ආහාර ජීර්ණ පද්ධතියේ එක එක ස්ථාන වලින් එන්සයිම ස්‍රාවය කරනවා. එන්සයිම කියලා කියන්නේ අපේ ආහාර සංඝටක ජීර්ණය කිරීමට දායක වන ජෛව රසායනික උත්ප්‍රේරක කියලා නම් කරගන්න පුළුවන්. එතනදී මුඛයේ සමහර එන්සයිම ක්‍රියාත්මක වෙනවා. ග්‍රසනිකාවේ එන්සයිම නැහැ, අන්න ස්රෝතේ නැහැ, ආමාශයේදී නැවත එන්සයිම ස්‍රාවය වෙනවා. මම මේ කියාගෙන යන එන්සයිම ස්‍රාවය වෙන ස්ථාන හඳුන ගන්න ඕනේ ඉස්සෙල්ලා. ඊට පස්සේ ග්‍රහණියට අක්මාවෙන් සහ අග්න්‍යාසයෙන් එන පිත්‍යුස ඊගාවට මේ පැත්තෙන් අග්න්‍යාසයක යුස ග්‍රහණියට ගෙනහලා දානවා. කුඩාන්ත්‍රය ලැස්තිලා තියෙනවා තව එන්සයිම දාන්න. එහෙනම් ඒ තැන්වලදී කුමන පෝෂණ සංඝටකයේ මතද මේ එන්සයිම ක්‍රියාත්මක වෙන්නේ? එහිදී කුමන ජීර්ණ ඵලයක් බවට පරිවර්තනය වෙනවද? මෙන්න මේ කාරණා ටික ඔයා විග්‍රහ කරගන්න ඕනේ. ඒ විග්‍රහ කර ගැනීම තුළ ඔයා මේකට ඊටාම සාර්ථක උත්තරයක් මේ වෙනකොට තෝරාගෙන ඇති. මොකක්ද අපේ ප්‍රශ්නේ උනේ? ලයිපේස් එන්සයිම ආහාරයට එකතු වන්නේ ආහාර මාර්ගයේ කුමන කොටසේදීද? පැහැදිලි. ග්‍රහණීය. ඔයා උත්තරේ විදියට ග්‍රහණීය තෝරගන්න තිබුණා නම් තර්කානුකූල ග්‍රහණියට විවෘත වෙනවා. විශාලම ග්‍රන්ථිය වෙන අක්මාවෙන් නිෂ්පාදනය කරපු පිත්තාශයේ తాවකාලිකව ගබඩා කරලා තියෙන පිත්යුස පිත්ත ප්‍රණාලයෙන් ඊට පස්සේ අග්න්‍යාසයෙන් ස්‍රාවය වෙන අග්න්‍යාසයක යුස ඇවිල්ලා පොදු අග්න්‍යාසයක පොදු පිත්ත ප්‍රණාලයෙන් තමයි පොදු ප්‍රණාලයක් විදියට ග්‍රහණියට විවෘත කරන්නේ. ආන්න ඒකේ විදිහට මතක තියාගත්තා නම් හරි. ඊට පස්සේ කුඩාන්ත්‍රයත් අවසාන වශයෙන් ජීර්ණ එන්සයිම් කරලා විශේෂයෙන් ඔය කාබෝහයිඩ්‍රේට් වල ප්‍රභේද නේද අපි කියන්නේ ඩයිසැකරයිඩ් ටික. ඒ කියන්නේ සුක්‍රෝස්, ලැක්ටෝස් සහ මෝල්ටෝස් වගේ දේවල් ජීර්ණය කළා අවසාන ප්‍රතිඵලයේ ජීර්ණ ඵලයේ ග්ලූකෝස්, ගැලැක්ටෝස් සහ ෆ්‍රුක්ටෝස් බවට පරිවර්තනය කරනවා. ඒව මතක තියාගන්න ඕනේ. මේවා මේ විදිහට ඔයාට මතක් කරගන්න හැකියාව තියෙනවා නම් ඔයා සාර්ථකයි. එහෙමනම් ඒ අපි කතා කරේ 16 වෙනි ප්‍රශ්නේ උත්තරාංකය ඔයා ඊටාම් පැහැදිලිව 1 කියලා තෝරගත්තා නම් සාර්ථකයි. ඊට පස්සේ අපි කතා කරමු 19 වෙනි ප්‍රශ්නේ. 19 වෙනි ප්‍රශ්නේ මොකද්ද ප්‍රශ්නේ? අවධානය යොමු කරොත් ඒ රසායන විද්‍යාවේ ප්‍රශ්නයක් කියලා ඔයා මතක් කරගන්නවා. ඊට පස්සේ ඔයා මතක් කරගන්නවා මේ ප්‍රශ්නයට අනුව බන්ධන ගැන තමයි මේ අපෙන් කරුණු විමසලා තියෙන්නේ. බන්ධන මොනවද මේ බන්ධන? බන්ධන හටගන්නේ කුමක් සඳහාද? බැඳීම ඇති වෙන්නේ ඇයි? අවශ්‍යතාවය යන්නේ. එතකොට මේ රසායන විද්‍යාවේදී අපි බන්ධන වර්ග දෙකක් ඉගෙන ගත්ත මතක ඇති. එකක් සහබන්ධන, අනිත් එකට අපි කියනවා අයනික බන්ධන කියලා. එතකොට අපි ප්‍රශ්නේ හරියට කියවලා ඊට පස්සේ අපි ඒ ටික පුළුල් විග්‍රහයක් කරන්න උත්සාහ කරගමු. ප්‍රශ්نين අහනවා පා සඳහන් ද්‍රව්‍ය සලකන්න. මොනවද? ඒ ඝන සෝඩියම් ක්ලෝරයිඩ් ස්පටික තියෙනවා. ඝන සෝඩියම් ක්ලෝරයිඩ් ස්පටික. එතකොට මේ සෝඩියම් ක්ලෝරයිඩ් ස්පටික ඔයා දැකලා නැද්ද? කුස්සියේ තියෙනවා. මොනවද? ඔයාගේ ආහාරයේ රසකාරකේ ප්‍රධාන රසකාරකේ සෝඩියම් ක්ලෝරයිඩ් කියන්නේ ලුණු. ඔයා ඒක තියෙන්නේ ඉස්සර කැටලුණු තිබුණා. දැන් මේ දූදරුවන් සමහරට කැටලුණු අඳුරන්නේ නැහැ. ඔක්කොම මේසලුණු තියෙන්නේ. ලුණු කුඩු කරලා ඒ කුඩු කරනකොට ඒවට අයඩින් දාලා ඊට පස්සේ කැට විදිහට තියුණා අයඩින් දාලා. ඇයි අයඩින් දාන්නේ? අපේ දේහයට අවශ්‍ය අයඩින් ටික සපයන උපක්‍රමයක් තමයි සෝඩියම් ක්ලෝරයිඩ් වලට අයඩින් එකතු කිරීම. එහිදී සෝඩියම් ක්ලෝරයිඩ් කිලෝග්‍රෑම් එකකට සාමාන්‍යයෙන් අයඩින් පොටෑසියම් අයඩයිඩ් විදිහට හොඳේ. මොන විදිහට? පොටෑසියම් අයඩයිඩ් විදිහට මිලිග්‍රෑම් 40ක් වගේ එකතු කරනවා. ආන්නේ අනුපාතයකට එකතු කළා තමයි අපේ ආහාරයේ ඔස්සේ දේහයට අවශ්‍ය අයඩින් ඊටාම ඔයාට මතක ඇති ඊටාම කුඩා ප්‍රතිශතයක් 0.002ක් වගේ. ඊටාම කුඩා ප්‍රමාණය. බලන්න මේ ඊටා කුඩා ප්‍රමාණය. පොඩි වෙනසක් වුණොත් සිද්ධ වෙන අකරතැබ්බේ කොයි තරම්ද කියලා.
ඒ විදිහට. ඊට පස්සේ ඔයා ප්‍රශ්න කරගන්න ඕනේ ඇයි සෝඩියම් ක්ලෝරයිඩ්? ඒ කියන්නේ ලුණු වලට මේ අයඩින් එකතු කරන්නේ. හාල් වලටත් අයඩින් එකතු කරන්න පුළුවන්. ඒ වගේ ප්‍රශ්න ඉන්න පුළුවන්. එතකොට අපි ගොඩාරියක් ආහාර පාන සකස් කිරීමේදී ඒක රස ගැන්වීම සඳහා සෝඩියම් ක්ලෝරයිඩ් භාවිතා කරනවා. මේ හින්දා අපිට සීනි වලට අමතරව දැන් අපි පානයක් ගත්තාම දැන් ෆෘට් සලාඩ් එකක් ගත්තාම අනිවාර්යෙන් සීනි එකතු කරනවා. ඊට පස්සේ ඒකට සෝඩියම් ක්ලෝරයිඩ් ඒ කියන්නේ ලුණු ටිකකුත් එකතු කරනවා. මේ වගේ අර ලුණු එකතු කරන අවස්ථාවන් ප්‍රමාණය වැඩි. ඒ හින්දා අපේ දේහයට අවශ්‍ය අයඩින් ප්‍රමාණය මේ විදිහට එකතු වෙන සලස්සලා තියෙන. දැන් මුහුදු ආහාර එහෙම වැඩිපුර ගන්නවා නම් එයාගේ දේහයට අයඩින් ප්‍රමාණය වැඩි. වැඩිපුර ගැනීම නිසා. අන්නේ කට්ටිය අර ඇස් ඉදිරියට නෙරා එන ඇමවුරොටික් මුග්ධතාවය වගේ උදක්සි ගලගන්නේ කියන තත්ත්වය ඇති වෙන්න පුළුවන්. ඊට පස්සේ කඳුකරේ ඉන්න කට්ටියට ගොඩාක් රටේ මුහුදු ආහාරයෙම ලැබෙන ප්‍රමාණය අඩුයි. අඩු නිසා ඒ කට්ටියක සාමාන්‍යයෙන් තයිරොයිඩ් ග්‍රන්ථි ඉදිමිලා තයිරොක්සින් සාන්ද්‍රණය අඩුවීම නිසා ඒවා ඉදිමිලා එන්න පුළුවන්. ඒ අන්ත දෙක බලන්නනේ. වැඩි වුණොත් මෙහෙමයි අඩු වුණොත් එහෙමයි. එහෙනම් ඔයා කියන්නේ අන්ත දෙකම නැතුව මැදුම් පිළිවෙතේ නැත්තම් මැද මාවතේ ගමන් කරන්න පුරුදු වෙන්න ඕනේ. හැම තැනම බලන්න මේ සමතුලිතභාවය ඉතා වැදගත්. ඊට පස්සේ B කියනවා විලීන සෝඩියම් ක්ලෝරයිඩ් කියලා. ඊගාට C කියනවා ජලීය සෝඩියම් ක්ලෝරයිඩ් ද්‍රාවණය. දැන් පුතේ දුවේ ඔයා අඳුන ගන්න ඕනේ මොකද්ද මේ විලීන සෝඩියම් ක්ලෝරයිඩ්. ඊගාවට මොකද්ද ජලීය සෝඩියම් ක්ලෝරයිඩ්. එකක්ද දෙකක්ද? ඔව් පැහැදිලිවම දෙකක්. ඒ කියන්නේ සෝඩියම් ක්ලෝරයිඩ් ස්පටික ජලයේදී එකල්ලා ගන්න ද්‍රාවණයට අපි කියනවා සෝඩියම් ක්ලෝරයිඩ් ජලීය ද්‍රාවණය. ඊගාට සෝඩියම් ක්ලෝරයිඩ් අධික උෂ්ණත්වයකට රත් කරනවා ඒ ස්පටික. එයාගේ ද්‍රවාංකයේදී තාහිල උෂ්ණත්වයකට අපිට රත් කරන්න වෙනවා. ඒ ද්‍රවාංකයේදී දියර තත්වයට පත් වෙනවා, ද්‍රව තත්වයට පත් වෙනවා. අපි ඒකට කියනවා විලීන කරනවා කියලා. එහෙනම් දැන් ඔන්න ද්‍රාවණ දෙකක් තියෙනවා. එකක් සෝඩියම් ක්ලෝරයිඩ් විලීන ද්‍රාවණය, අනිත් එක ජලීය ද්‍රාවණය. මේවා අතුරින් ඒ කියන්නේ ස්පටික තියෙනවා, ජලීය ද්‍රාවණය තියෙනවා, විලීන ද්‍රාවණය තියෙනවා. අපෙන් ප්‍රශ්න කරනවා මේ අතරින් විදුලිය සන්නයනය කරන්නේ කුමන අවස්ථාවේද කියලා. එතකොට අයනික බන්ධන සහිත සංයෝගවල ලක්ෂණයක් තමයි ජලීය හෝ විලීන ද්‍රාවණ තුල විදුලිය ගමන් කරන එක. ස්පටික තුලින් විදුලිය ගමන් කරන්නේ නැහැ. බලන්නකෝ ඒකෙත් ඇති. ඔයා පුදුම වෙන්නේ නැහැ. ඔයා පුදුම වෙන්නේ නැහැ. ඇයි? ඔයා දන්නවා කාබන් වල ස්වરૂප. බහුරූප්‍යතාවයේ පෙන්눔 කරන කාබන් ගත්තාම අපිට පරිසරයේ ස්පටික අස්පටික ආකාරයට හම්බ වෙනවා. මෙතනදී ඔයා දන්නවා දැලි කියන්නේ කාබන්, අඟුරු කෑල්ලක් කියන්නේ කාබන්, ඔයාගේ පැන්සල හදලා තියෙන මිනිරන් කාබන්, ඊට පස්සේ ස්වර්ණාභරණ විදිහට අපිට හීනයක් විදිහට තියෙන මොනවද මේ ගන්න ඉතාම අපහසු khනිජය මොකද්ද? දියමන්ති. ඒකත් කාබන්. බලන්න ඒතර මේ කාබන් කියන පරමාණුව සකස් වෙලා තියෙන ආකාරය මත එයාගේ ಗುಣ හාත්පස වෙනස්. කවුරු හරි දැක්කොත් දැන් අපි සමහරලාට හදිස්සි අවස්ථාවලදී අඟුරු කාලා නේද මේ දත්ම දින අවස්ථාවල් තියෙනවානේ. අඟුරු කාලා බීලා නෙමෙයි, අඟුරු ටිකක් උරච්චි කරලා අරගෙන ඒක දත්ම දින අවස්ථාවල් තියෙනවා. ඊට පස්සේ දියමන්තිත් ඒකෙන්මයි හැදිලා තියෙන්නේ. ඒ කියන්නේ මොනවෙන්ද? කාබන් වලින්. බලන්න මේ ස්වභාව ධර්මයේ නිර්මාණ කොයිතරම් චමත්කාර ජනකදනේ. එතකොට දැලි තුලින් අඟුරු කෑල්ල තුලින් විදුලිය ගමන් කරන්නේ නැහැ කියලා එයා තහවුරු කරගන්න. සරල පරිපතයක් හදලා බල්බයක් අරන් අඟුරු කෑල්ලකින් පරිපතය සම්බන්ධ කරලා බලන්න බල්බේ දැල්ලෙනවද කියලා. නැහැ. ඊට පස්සේ ඔයාලට පුළුවන් දියමන්ති කෑල්ලක් හම්බුනොත් දියමන්ති කෑල්ලක් තියලා බලන්න. ඒත් දැල් වෙන්නේ නැහැ. හැබැයි මිනිරන් ටිකකට තියලා බලන්න දැල් වෙනවද නැද්ද කියලා. ඊට පස්සේ ඔයා දන්නවා අර වියලි කෝෂවල නැත්තම් ලෙක්ලාන්ච් කෝෂවල එහෙම නැත්තම් මොකද්ද? ප්‍රාථමික කෝෂයේ මැද තියෙනවා කාබන් කූර ඉලෙක්ට්‍රෝඩයක් විදිහට ප්‍රතික්‍රියා මේ සම්බන්ධ වෙන. ඒ ඉලෙක්ට්‍රෝඩේ වන කාබන් කූර හරහා විදුලිය ගමන් කරනවා. අනේ ඒ නිසා මේ අවස්ථාවට අපි ආවහම එහෙනම් සෝඩියම් ක්ලෝරයිඩ් ස්පටික තුලින් විදුලිය ගමන් කරන්නේ නැහැ. හැබැයි විලීන සහ ජලීය ද්‍රාවණ තුලින් පැහැදිලිව විදුලිය ගමන් කරනවා කියන කාරණේ මතක තියාගන්න ඕනි. එතකොට ඒ අයනික බන්ධනවල ලක්ෂණයක්. මොකද අයනික බන්ධනවල ලක්ෂණ මතක් කරගන්නවා. ඒකේ අයන අතර හටගෙන තියෙන්නේ ප්‍රබල බන්ධන, ශක්තිමත් බන්ධන, කාමර උෂ්ණත්වයේ ඝන අවස්ථාවේ තියෙන්නේ. ස්පටික රූපීව දකින්න ලැබෙන්නේ. ස්පටික රූපී දැලිස කියලා කියනවා. ඊට පස්සේ අයනික බන්ධන සහිත සංයෝගවල ද්‍රවාංක තාපාංක කියලායි මීට ඉහත ප්‍රශ්නයකදී අපි මේක සාකච්ඡා කරලා තියෙනවා. ඉතින් ඒක ඒ විදිහට ඔයා
මතක් කරගන්න ඕනේ. සහ මේ බන්ධන අතර සහ බන්ධන අර කියන ගුණ ඊටාම දුර්වලයි. විදුලිය ගමන් කරන්නේ නැහැ. ද්‍රවාංක තාපාංගිකතා පහළ මට්ටමක තියෙන. ඒ නිසා ඔයා මේකේ උත්තරේ විදිහට තෝරගෙන තියෙන්න ඕනේ විලීන සෝඩියම් ක්ලෝරයිඩ් සහ ජලීය සෝඩියම් ක්ලෝරයිඩ්. මොකද වෙන්නේ? විදුලිය සන්නයනය කරනවා, විද්‍යුතය සන්නයනය කරනවා. එතකොට මේ විදුලිය ගමන් කිරීම නොකිරීම මත විදුලිය ගමන් කිරීම නොකිරීම මත අපිට පුළුවන් අපිට හම්බ වෙන ද්‍රව්‍ය ප්‍රධාන කොටස් තුනකට බෙදා ගන්න පුළුවන්. දුවේ පුතේ අපි මේ 19 වෙනි ප්‍රශ්නට උත්තරේ කිව්වොත් B C කියන උත්තරේ තමයි ඔයා ඊටාම නිවැරදිව තර්කානුකූලව එකතු කරගෙන තියෙන්න ඕනේ. එතකොට අපි ඊගාව ප්‍රශ්නෙට සම්බන්ධ වෙන නිසා 20 වෙනි ප්‍රශ්නේ ඉලෙක්ට්‍රොනික විද්‍යාව හා සම්බන්ධ සාමාන්‍ය සරල ප්‍රශ්නයක් තියෙන්නේ. එතකොට අපිට පුළුවන් පදාර්ථයේ තුල මේ විදුලිය ගමන් කරන ස්වභාවයේ මත ස්වરૂපයේ මත ප්‍රධාන කොටස් තුනකට බෙදා ගන්න පුළුවන්. එකක් තමයි අපි කියනවා විද්‍යුත් සන්නායක, ඊගාට කියනවා විද්‍යුත් පරිවාරක, තව එකක් ඒ අතරමැදි තියෙනවා මොනවද? අර්ධ සන්නායක කියලා කියන. එහෙනම් සන්නායක, පරිවාරක, අර්ධ සන්නායක. එතකොට මේ සන්නායක භාවිතා කරනවා විදුලිය ගමන් කිරීමේ හැකියාව මත ඒ අවස්ථාව සඳහා. පරිවාරක ද්‍රව්‍ය භාවිතා කරා ඒ අවස්ථාව සඳහා විදුලිය ගමන් නොකරන නිසා. දරුවනේ ඒ අතීතයේදී මේ මොනවද අර්ධ සන්නායක ද්‍රව්‍ය ඩස්බින් එකට ගියා නැත්නම් කුණු බක්කියට ගියේ. ඇයි එයාගෙන් ප්‍රයෝජනයක් නැහැ කියලා. ඉතින් ඔහොම කාලය ගත වෙනකොට ඔහොම කාලය ගත වීමත් එක්ක විද්‍යාඥයන් 3 දෙනෙක් ඊටාම සූක්ෂම සංකීර්ණ පරීක්ෂණ ගණනාවක් කරලා ඊටාම වැදගත් අංගයක් ඉලෙක්ට්‍රොනික උපාංගයක් මෙවලමක් නිර්මාණය කරගත්තා. ඒ තමයි ට්‍රාන්සිස්ටරේ කියන එක. ඒ ට්‍රාන්සිස්ටරේ නිෂ්පාදනය කර ගැනීමේදී විද්‍යාඥයන් 3 දෙනෙක් දායක වෙනවා. එක්කෙනෙක් ඉන්නවා විලියම් ෂොක්ලි කියලා, වෝල්ටර් බ්‍රිටන් සහ තව කෙනෙක් ඉන්නවා ජෝන් බර්ඩින් කියලා. මෙන්න මේ තුන් කට්ටුවේ අපිරිමිත ශ්‍රමය කාලයේ කරලා ඉලෙක්ට්‍රොනික ලෝකෙට ඉතා වැදගත් මෙවලම නැත්තම් අංගය නිර්මාණය කරගත්තා. ඒ තමයි ට්‍රාන්සිස්ටරය. එතකොට මේ ට්‍රාන්සිස්ටරය නිෂ්පාදනය වීමත් එක්ක ඉලෙක්ට්‍රොනික ලෝකය පුළුල් වෙන්න පටන් ගත්තා. එතකොට මම මේ කියන්න උත්සාහ කරන්නේ අර අහක දාපු අර්ධ සන්නායක ද්‍රව්‍ය වලට අත්වෙච්ච ඉරණම. ඒ හින්දා මේ දූල පුතාලා එතනින් ගන්න ඕනි ආදර්ශයක් තියෙනවා. මේක හොඳ නැහැ. අරක හොඳයි. එහෙම කියලා සමහර වෙලාවට අයින් කරාම දන්නේම නැතුව යම් අවස්ථාවකදී අර ඉවත් කරපු දේ Tamanට ඊටා වැදගත් වෙනවා කියන කාරණේ මතක තියාගන්න. එතකොට මේ අර්ධ සන්නායක ද්‍රව්‍ය වලට අද්විතීය ස්ථානයක් හම්බ වෙනවා සන්නායක පරිවාරක වගේම. මොකද ඉලෙක්ට්‍රොනික ඒ උපාංගය නිර්මාණය කරන්න අර්ධ සන්නායකයි භාවිතා කරේ. එතකොට ඒ තුල ඩයෝඩ් කියලා උපාංගයක් නිර්මාණය වෙනවා. ඩයෝඩ්. එතකොට ඩයෝඩ් කියලා කියන්නේ ඉලෙක්ට්‍රොනික උපාංගයක්, ඒ අත්‍යවශ්‍ය උපාංගයක් බවට පත් වෙනවා. අපි කියනවා එතනදී PN සංදි කියලා. අපි අදාළ කොටස් වල පුළුල් විස්තර කරගන්න බලමු හැකි ආකාරයට කාලයත් එක්ක. එතකොට මේ PN සංදියක් තමයි ඩයෝඩ්. ඒවා මේ වෙනකොට ඩයෝඩයක් කිව්වහම උඩ බිම් බලනවද? නෑ. එහෙම බලන්න අවශ්‍යතාවයක් නෑ. ඔයා ළඟ මේ වෙලාවෙත් අහල පහල LED බල්බ් එකක්, light emitting diode, ආලෝක විමෝචන ඩයෝඩයක්. LED බල්බ් එකක් ඇති. අත්දැකීමින් ඔයා දන්නවා මේ LED බල්බය හරහා ධාරා දැන් අග්‍ර දෙකක් තියෙනවනේ ධනාග්‍රයයි ඍණාග්‍රයයි කියලා. මේ අග්‍ර දෙක හරහා ධාරාවක් ගමන් කරන්නේ එක පැත්තකින් ඉඳලා අනිත් පැත්තට විතරයි. දෙපැත්තටම සාමාන්‍ය බල්බයක් වගේ මේ ධාරාව ගමන් කරන්නේ නැහැ. ඒකට ඉතා පැහැදිලි හේතු තියෙනවා. අපි ඒක PN සංදියක් ගැන විස්තර කරනකොට උත්සාහ කරමු ඒක ගලපලා සාකච්ඡා කරගන්න. දැන් මේ ප්‍රශ්නෙට 20 වෙනි ප්‍රශ්නේ අහන්නේ ඉලෙක්ට්‍රොනික උපකරණයකට විදුලිය සැපීමේදී විද්‍යුත් ප්‍රභවයේ අග්‍රමාරු කර සම්බන්ධ කළහොත් උපකරණයට හානි විය හැකියි. එහෙම අවස්ථා තියෙනවනේ. එහෙනම් අපි ඊටා මැනවින් ධනාග්‍රය ධනාග්‍රයට ඍණාග්‍රය ඍණාග්‍රයට ආදී විදිහට තමයි සම්බන්ධ කරන්න ඕනේ.
එවැනි හානියක් උපකරණය අපේ ආරක්ෂා කර ගැනීම සඳහා ඊට ඩයෝඩයක් සම්බන්ධ කරගන්න ඕනි. එහෙමනම් ඒ නිවැරදි ආකාරයෙන්ම අපිට රූප තරංග 4ක් දීලා තියෙනවා. එතකොට එතෙන්දී අපි ඩයෝඩේ ක්‍රියාකාරීත්වය පිළිබඳ අවබෝධය නැත්තම් ප්‍රශ්නට උත්තරේ තෝරගන්න බැරි වෙයි. එතකොට ධන අග්‍රයෙන් පමණයි මේ විදුලිය ඇතුළු වෙන්න ඕනේ, ධාරාව ඇතුළු වෙන්න ඕනේ. එතකොට ඒ සඳහා අපි උපක්‍රමයක් යොදන මේ ඩයෝඩ් එක. මොකද ඩයෝඩයක් තුලින් ධාරාව ගමන් කරන්නේ එක දිශාවකට පමණයි. ඒක ඔයාලට කවුරුවක්වත් කියලා දුන්නේ නැහැ. මේ දූ දරුවන් විශේෂයෙන් පුතාලා මේ පිළිබඳ හොඳ අවබෝධයකින් ඉන්න. ඒ කට්ටිය දන්නවා තනි බැටරි කෑල්ල නැත්නම් වෝල්ට් 1.5 මේ බැටරි කෑල්ලකින් LED එකක් තල්වන්න බෑ කියලා දන්නවා. එහෙනම් ඒකට නිශ්චිත වූ විභවාන්තරයක් සපිය යුතුයි. ඒතර මේ විභව බාධකය කියලා එකක් අපි PN සංදියේ කතා කරන විභව බාධකය මැඩ පවත්වමින් ධාරාවක් ගමන් කරවන්න අවශ්‍ය විභවය දෙන්න ඕනේ. එහෙනම් වෝල්ට් 1.5කට එහා ගිය අනිවාර්ය විභවාන්තරයක් සැපිය යුතුයි ධාරාවක් ගමන් කරවන්න. අනිත් එක එයාගේ ධනාග්‍රේ ඉඳලා ඍණාග්‍රේට තමයි ධාරාව සෑම විටම ගමන් කරන්නේ. ඒ නිසා දුවේ පුතේ හොඳට මතක තියාගන්න මේක අපි සලකන්නේ ඉලෙක්ට්‍රොනික විද්‍යාවේදී විද්‍යුත් කපාටයක් විදිහට. ඒ කියන්නේ එක දිශාවකට පමණක්ම ධාරාව ගමන් කිරීමට යොදන උපක්‍රමයක් විදිහට භාවිතා කරනවා LED එකක්, එහෙම නැත්නම් පොදුවේ ඩයෝඩ්. එතකොට බැරි වෙලාවත් ධනාග්‍රේට ඍණාග්‍රේ සම්බන්ධ වුණොත් එදාට ධාරාවක් ගමන් කරන්නේ නැහැ. මේක ඉතා පැහැදිලි ඔය අත්දැකීමින් දන්නා කාරණයක්. ඒ නිසා අර ඉලෙක්ට්‍රොනික උපකරණයකට ධාරාවක් සපයනකොට નિયમિત අග්‍රවලට සම්බන්ධ නොවුනොත් ඒකට සිදුවෙන හානිය වළක්වා ගැනීම සඳහා ධන අග්‍රයට අපි ඒකට කියනවා පෙර නැමුරු වෙන ආකාරයට. මොකද්ද ධනාග්‍රයට සම්බන්ධ කරොත් LED එකේ එක පෙර නැමුරුවක්. අනිත් පැත්තට සම්බන්ධ කරොත් අපි ඒකට කියන්නේ පසු නැමුරුවක් කියලා. ඒ නිසා ඔයා මේ ප්‍රශ්නේදී පළවෙනි උත්තරේ විදිහට තෝරගන්න ධනාග්‍රය තුලින්ම ධාරාව ඇතුළු වෙන විදිහට තමයි සෝදානම් කරලා තියෙන්න ඕනේ. එතකොට මේ ඩයෝඩේ ඔයා බලන්න මේ පැහැදිලිව ඩයෝඩේ තියෙන මේ වගේ සිරස් රේඛාවක්. ඒ සිරස් රේඛාව පැත්තේ තමයි ඍණාග්‍රේ නියෝජනය වෙන්නේ. අනිත් පැත්ත තමයි ධනාග්‍රේ නියෝජනය වෙන්නේ. එතකොට මේ පැත්තෙන් ධාරාව ඇතුළුනොත් විතරයි පරිපතේට ඒ උපකරණය එක ක්‍රියාත්මක වෙන්නේ. ඒ නිසා දැන් මේ අවස්ථාවේදී මොකද වෙන්න පුළුවන් මේ හරහා නොගොස් බිනින් පැත්තකට ධාරා මෙහෙ යන්න පුළුවන්. ඊට පස්සේ මේ ඍණාග්‍රේට සම්බන්ධ කළ හරියන්නේ නැහැ. ඒ හින්දා ඔයා උත්තරේ විදිහට උත්තර අංකය 1 තෝරාගෙන තියෙන්න ඕනි. ඒ අපි කතා කරේ 20 වෙනි ප්‍රශ්නයට උත්තර අංකය 1 විදිහට තෝරගෙන තියෙන්න ඕනි. හොඳයි. ඊට පස්සේ අපි එනවා 21 වෙනි ප්‍රශ්නයට 21. එතකොට 21 වෙනි ප්‍රශ්නේ දිහා බැලුවාම ඔයාට තේරුම් යනවා මේක ජීවද භෞතිකද රසායනික ශේෂ්ත්‍ර වලින් මොන පැත්තෙන් ආපු ප්‍රශ්නයක්ද? අම්ල භස්ම ලවණ ගැන අපි කතා කරා මතක ඇති. අම්ලයි භස්මයි ලවණයි. එතකොට මේ 21 වෙනි ප්‍රශ්නේ මෙන්න මෙහෙම කියනවා. HA නැමැති සංයෝගය උපකල්පනය කරපු සංයෝගයක් HA නැමැති සංයෝගයේ ජලීය ද්‍රාවණයක H අයන අයන OH අයන මෙන්ම විඝටනයේ නො HA අණුද පවතින බව හෙළිවිය. එතකොට ඔයාට මතක් වෙනවා එයා සම්පූර්ණයෙන්ම විඝටනය වෙලා නැහැ කියලා. ඔයාට මතක ඇති අපි කිව්වා ප්‍රබල අම්ල ප්‍රබල භස්ම ඊට පස්සේ දුර්වල අම්ල දුර්වල භස්ම. ප්‍රබල අම්ලයක් නම් ඒ ජල විච්ඡේදනය වෙමින් මොකද වෙන්න ඕනේ? H අයන සම්පූර්ණ වශයෙන් විඝටනය වෙමින් මාධ්‍යයට නිදහස් කරන්න ඕනේ. තවත් විඝටනය නොවු කොටස් තියෙනවා. ඒ කියන්නේ ඒක දුර්වල අම්ලයක ලක්ෂණයක්. එහෙනම් මේ HA කියන සංයෝගයට පැහැදිලි වෙන්න ඕනේ ඒක දුර්වල අම්ලයක් කියලා. pH ගේ 7ට අඩුයි කියලා දුන්න ගමන් ඔයා භස්ම පැත්ත බලන්නෙම නෑ. බලන්න ඔයා එනවා දැන් ප්‍රශ්නෙට උත්තර 4ක් දීලා තියෙනවා. ප්‍රශ්නෙට උත්තර 4ක් දීලා එකක් තෝරගන්න ඕනි. එතකොට ඔයා pH ගේ දැක්ක ගමන් අර භස්මය කියලා තියෙන ප්‍රතිචාරය ඔයා ප්‍රතික්ෂේප කරගන්නවා. ඊට පස්සේ ලවණ වලදී අපි pH පරාසයක් ගැන කතා කරන්නේ. ඒතර pH ගේ 7ට අඩුයි කිව්වම අපි ඉන්නේ අම්ල තුල. එහෙනම් මේ අනිවාර්යෙන් ආම්ලික විය යුතුයි. ඊට පස්සේ කියනවා අපි ගන්නවා දැන් දීලා තියෙන සාක්ෂි. මොකද්ද කියන්නේ? OH අයන මෙන්ම විඝටනේ නො OH අයනක් තියෙනවා.
ඒ නිසා මේක දුර්වල දුබල අම්ලයක් විදිහට මතක තියාගන්න ඕනේ. දුබල අම්ලයක්. ඒ නිසා ඔයාගේ උත්තර අංකය 2 තෝරගන්න ඕනේ. කීවෙනි ප්‍රශ්නයටද? 21 වෙනි ප්‍රශ්නය සඳහා. හොඳයි. ඊට පස්සේ අපි අවධානය යොමු කරගත්තොත් එහෙම 22 වෙනි ප්‍රශ්නේ. දුවේ පුතේ මට නම් ඒක කතා කරන්න සෑහෙන තියෙනවා කතා කරන්න. ඒ කතා කරන්නේ ඔයා වෙනුවෙන්. ඔයාට නැවත ඒක මතක් කරලා දෙන්න ඕනි. ජීව විද්‍යාත්මක ප්‍රශ්නයක්. උඩාරියක් දූ දරුවන් ජීව විද්‍යාවට කැමතියි. එතකොට ජීව විද්‍යාවට ඇත්තටම කැමති කියලා කියන්නේ ඒක ගොඩාරියක්ම පරිසරය ඔයා දකින්න තියෙන නිසාම ඔයා ඒකට කැමති වෙන්න ඕනේ. නැමුතු මේ අර ගණන් වලට බයයි නේද? සමීකරණ වලට බයයි. එහෙම ජීව විද්‍යාව තෝරගන්නවා වෙන්න බෑ. දැන් ඔයා ප්‍රායෝගික දුවෙක් පුතෙක් නිසා හරි ලේසි විද්‍යාව ඉගෙන ගන්න. ඔයා ගෙවත්තේ වැඩ කරනකොට මේ ඔයා ඉගෙන ගන්න විෂය කරුණු ඒ තුලින් ඔයා නිරීක්ෂණය කරනවා. අත්දැකීම් තියෙනවා. අතපත ගන්නවා. මේ නිසා ඔයා ගොඩක් ඉස්සරහින් දැනුම් සම්භාරයක් ලබන දරුවෙක් විදිහටයි දැන් මේ ආලින්දේ පාඩමට සම්බන්ධ වෙලා ඉන්නේ. එතකොට අපි 22 වෙනි ප්‍රශ්නෙට අවධානය යොමු කරගත්තොත් ඒක කියවෙනවා මෙහෙම. ශිෂ්‍ය කණ්ඩායමක් විසින් පරිසරය අධ්‍යයනයකදී හඳුනාගත් සත්ව විශේෂ කීපයක් හා එම විශේෂවලට අයත් සත්වයන් සංඛ්‍යාව පහත සඳහන් කරලා තියෙනවා. සත්ව ලෝකය. අපිත් ඒ සත්ව ලෝකයේ එක සතෙක් කියන කාරණේ ගොඩක් අය අමතක කරනවානේ. සතෙක් නම් කරන්න ක්ෂීරපායි සතෙක් නම් කරන්න කිව්වහම කෙලින්ම ඇඟිල්ල යන්නේ. ගෙදර ඉන්න පූසට එහෙම නැත්නම් හරකට කොටියට අලියට ඔහොම යන්නේ. කවුරුවක්වත් කියන්න උත්සාහ කරන්නේ නැහැ මිනිසා කියලා. නේ? ඒතර තමන් ගැනට වැඩිය අර අනුන් ගැන ඕපදූප හොයන මේ මානසිකත්වයක් තියෙනවා කියන එක එතනත් ඔපිනවා. ඔයා එවැනි දරුවෙක් වෙන්න එපා. මම කියලා තියෙන ප්‍රශ්න වලට උත්තර හොයන්න ඔයා ළඟින් පටන් ගන්න. එහෙනම් ක්ෂීරපාය සතෙක් කිව්ව ගමන් මිනිසා. එතනින් එහාට යන්න පුරුදු වෙන්න. ඕපදූප මේ වල්පල් ඒව කතා කරන දරුවෙක් බවට පරිවර්තනය වෙන්න එපා සමාජයේ. අපේ මේ විෂම සමාජයේ තුල නැත්තම් මඩ ගොහර තුල පිපෙන පියුමක් වගේ දරුවෙක් බවට පරිවර්තනය වෙන්න ඕනේ. දැනුම ලබන අතරේ Tamanට හොඳ සංවර විනය ගරුක දූ දරුවෙක් බවට පරිවර්තනය වෙන්නත් ඕනේ. ඒ සියල්ලකින්ම ස්වයංපෝෂිත වෙච්ච පරිපූර්ණ වෙච්ච දරුවෙක් තමයි අපි මේ සමාජගත කරන්න උත්සාහ කරන්නේ. එතකොට දැන් බලමු මේ ප්‍රශ්නේ කොතරම් දුරට දීර්ඝ වෙයිද කියලා. එතකොට සත්ත්ව ලෝකයේ අපිට ගන්න පුළුවන් පියවිහැට පේන කට්ටිය ඉන්නවා, පියවිහැට පේන්නේ නැති අය ඉන්නවා. ශුද්‍ර ජීවින්, මහා ජීවින් කියලා. සත්ත්ව ලෝකයේ අපිට ගන්න පුළුවන් ඊට පස්සේ ශුද්‍ර ඒකසෛලිකින්, බහුසෛලිකින් කියලා. ඒකසෛලික සතුන් විදිහට ඔයා ඉගෙන ගත්තා. ප්ලාස්මෝඩියම් ඉගෙන ගත්ත මතක ඇති. ඊගාවට ඔයා ඉගෙන ගන්නවා ඇමීබා ගැන. පැරමීසයෙන් ගන්න ඒකසෛලික සත්තු. සත්ත්ව ලෝකයට ගියාම අනිත් කණ්ඩායම තමයි මහා ජීවි නැත්නම් බහුසෛලිකීන් කියලා කියන්නේ. එතකොට ඒකසෛලිකීන් සහ බහුසෛලිකීන් ගත්තාම සත්ත්ව ලෝකයේ තුල බහුසෛලිකීන්ගේ දේහය සංවිධානයේ වෙච්ච ආකාරය ඔයාට හොඳට මතකයි. ඒකසෛලිකයාගේ ඉඳලා බහුසෛලිකයා දක්වා දේහය ගොඩනැගිලා තියෙන ආකාරයට අපි කියනවා ජීවි දේහ සංවිධානය. ජීවි දේහ සංවිධානය කියලා කියනවා. එතකොට මේ දේහයේ සංවිධානය වීමේදී සෛල එතනින් එහාට ගියාට පස්සේ පටක ඊට පස්සේ අවයව පද්ධති සංකීර්ණ වූ ජීවි දේහය තමන්ව ආදර්ශයට අරගෙන තමන්ව උදාහරණ කරගෙන ඉගෙන ගන්න. දැන් සත්ත්ව ලෝකේ අපි ඊට පස්සේ බෙදනවා පෘෂ්ඨවංශීන් සහ අපෘෂ්ඨවංශීන් කියලා. ඒ සත්ත්ව ලෝකයේ පෘෂ්ඨවංශීන් අපෘෂ්ඨවංශීන් කියලා බෙදන්නේ ඒකට යොදාගත්ත අපි කියන්නේ මොකද්ද ඒකේ පදනම? පෘෂ්ඨවංශීන් අපෘෂ්ඨවංශීන් කියලා බෙදන්න පදනම කරගත්තේ අභ්‍යන්තර සැකිලි පවතිනවද නැද්ද කියන කාරණේ. අභ්‍යන්තර සැකිලි පවතිනව නම් අපි එයාට කියනවා පෘෂ්ඨවංශිකයින් කියලා. අභ්‍යන්තර සැකිලි වාර්තා වෙන්නේ නැත්නම් අපි එයාට කියන්නේ අපෘෂ්ඨවංශීන් කියලා. ඊගාට අපෘෂ්ඨවංශීන් කාණ්ඩ ඔයා ඉගෙන ගන්නවා 4ක් සහ 5ක් විදිහට ඔයා මේ වෙනකොට ඉගෙන ගන්නවා. එකක් තමයි නිඩාරියා කියලා.
ඊට පස්සේ ඉගෙන ගන්නවා ඇනලිඩාවන් කියලා. ඊට පස්සේ ඉගෙන ගන්නවා මොලස්කාවන්. ඊට පස්සේ ආත්‍රපෝඩාවන් සහ එකයින්ඩොනමාටා කියලා සත්ව කාණ්ඩ 5ක් ඉගෙන ගන්නවා. ඔයා මේ කාණ්ඩයට ආවේනික වෙච්ච මොකද්ද ආවේනිකයි කියලා කිව්වේ? එයාගේම අනන්‍යතාවය වෙනත් කාණ්ඩයක දකින්න ලැබෙන්නේ නැති ලක්ෂණ තියෙනවද කියලා බලන්න ඕනේ. එතකොට ආන්නේ ලක්ෂණ හොඳින් මතක තියාගන්න. එතකොට මේ ප්‍රශ්නය මම සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා. මොකද මේක දීර්ඝ ලෙස අපි විග්‍රහ කරගන්න ඕනේ. ඒ දීර්ඝ විග්‍රහයේදී සෑහෙන කරුණු කාරණා ප්‍රමාණයක් ඔයාට නැවත ආවර්ජනයක යෙදෙන්න සිද්ධ වෙනවා. එතකොට දැන් අද අපි ප්‍රශ්න කීපයක් සාකච්ඡා කරා. ඒ ප්‍රශ්න කීපය තුල තිබුණ ගණිත ගැටලු නැත්නම් ගැටලු කීපයක් විසඳන්න අපි ඒවා පසු පන්තියකදී සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ පිළිබඳව ඔයා පසුතැවෙන්න එපා. අපි ගණන් ටික හදමු ඉතා පැහැදිලිව පිරිසිදුව. එතකොට මේ ඉගෙන ගන්න කාරණා ඔයා පාඩමින් පස්සේ ඒක පන්තියේද පාසලේද එහෙම නැත්නම් අපේ ජයමග විද්‍යා පන්තිය තුලද කියලා ભેදයක් නැහැ. හැම දරුවෙක්ම කරන්න ඕනි වැඩ පිළිවෙලක් තියෙනවා. ඉගෙනගත්ත කරුණු පැත්තකට වෙලා නිවාඩු පාඩුවේ Tamanට පුළුවන් ද නැවත නැවතත් මතක් කරගන්න. ආන්නේ හැකියාව උරගා බලන්න ඕනි. විනෝදෙට මේක කරන්න. ඔයා හැම වෙලේම දැනුමින් සන්නද්ධ වෙන්න උත්සාහ කරන්න. කිසිම විෂයකට අනවශ්‍ය විදිහට බයවීම සිද්ධ කරන්න එපා. එතකොට අපිට දන්න දේවත් අපිට මතක් කරගන්න තියෙන හැකියාව නැති වෙලා යනවා. කොයි වෙලේවත් මේ දැන් මෙතන ඔයා ආලින්දේ වාඩිලා හිටියාට විභාග මානසිකත්වය අයින් කරලා දැනුම කොහොමද සකස් කරගන්නේ, දැනුම කොහොමද අපි උරගා බලන්නේ කියන කාරණා ටික තමයි මෙතනින් ඔයා ගන්න ඕනේ. ඒකත් ආభాසය ඊට පස්සේ ඔයා තනියෙන් ඔය සාකච්ඡා කරගන්න ප්‍රශ්න පත්‍ර වලට යොදන්න ඕනේ. දිනපතා එක ප්‍රශ්නයක් දෙකක් විද්‍යාවේ අරගෙන ඔයාට පුළුවන් ඒ පිළිබඳව එක්කොත් කොලයක ලියලා රූපසරහන ඇඳලා පද්ධති එහෙම ඔයාට එන්න පුළුවන් ඕනම පද්ධතියක්. අපි කියන්නේ මම කියන්නේ විශේෂයෙන් ඕනම පද්ධතියක් එන්න පුළුවන්. ඒතර මං කිසි විටක ඔයාව නොමගට වැටෙන තාත්තේට අපි කියන්නේ මෙන්න මේ පද්ධතියේ මේක අවධාරණය කරලා බලා ගන්න. ඇයි අපි කියලා එන්න පුළුවන් කියලා ඔයාව අපහසුතාවයට පත් කරන්න. ඒ හින්දා දුවේ පුතේ හැම වෙලෙම විෂය කරුණු ටික ඉගෙන ගන්න. ආසාව උනන්දු ඇති කරගන්න. ආලින්දේ වාඩි වෙනකොට හොඳ යහපත් මනසක් එක්ක වාඩි වෙන්න. තමන්ගේ දැනුම නොලැබිච්ච දේ ලබා ගන්න ඔයා උත්සාහ කරන්න. එහෙනම් දරුවනේ අපි ඊගාව දවසේ පන්තියේදී දිගින් දිගට මේ ප්‍රශ්න පත්‍රයේ පුළුල්ව විග්‍රහ කරගෙන අපේ දැනුම් මට්ටම වැඩි කරගමු. ඉගෙනගත්ත දේ නැවතත් ආවර්ජනයක යෙදමු. බය, බිය අපෙන් සම්පූර්ණයෙන්ම අයින් කරගමු. හොඳ ගමනක් යන්න ලෑස්ති වෙමු. ඒ නිසා ඔයා ගෙවතු වගා කරගනිමින්, කය මනස සෑල්ලු කරගනිමින්, මම කියලා දෙන උපදෙස් අනුව වැඩ කටයුතු කරමින් මේ ගමන යන්න ලෑස්ති වෙන්න. ඔයාගේ ජීවිතය ਸਰව ප්‍රකාරයෙන් සාර්ථක කරගන්න අවශ්‍ය මහඟු වත්වල පිටුවහලක් ඔයාට ජයමග විද්‍යා පන්තිය තුලින් හිමි වෙනවා. ඒ පිළිබඳව අපිට විශ්වාසයක් තියෙනවා. ඔයා මේ දේවල් සියල්ල අනුගමනය කරමින් තම තමන්ගේ අරමුණු සාක්ෂාත් කර ගැනීමේ වැඩපිළිවෙලක යෙදෙයි කියලා බලාපොරොත්තුව සහිතව මේ දුවදරුවන්ට අදටත් ආලින්දෙන් සමුදෙනවා. නැවත හමු වීමේ අපේක්ෂාවෙන් ඔබ සැමට සුබ සන්ධ්‍යාවක්. තෙරුවන් සරණයි. ආයුබෝවන්.